एखाद उपात गेले पुंची कुमार इट आदर गला ईट पास ए आदरे ए गेले की जीवित मुना मे जीवित कथावे नवनि दिगेरुमाय सुजाने विनाडी अतुल विमुक्ति ना रोल कामरे स्वागत आए ऐ रोल कामरे ट गुडोई निकमटे ए मोहति विमुक्ति लंगोनी धनसिरिये विमुक्ति उन्नी अंतमट देस पियागिने ओयागे केल्ले ओयाव बलन्न विदिन दुख दन्नवा नम ओया सुजाने विमुक्ति दिस बला सितुआय मिस धनसिरि सुजाने दि नेगिट्टे ऐ उन्नी हेद अदुमिनी නෑ මන් නිකම් ආවේ බලන්න මේ අයියද පේෂන්ට් ගාව ඉන්නේ ඔව් මිස් නම මන් ධනසිරි මිස් හරි හොඳයි සුජානි නර්ස් ඩෙස්ක් එකට පැමිණ විමුක්තිගේ තත්ත්වය දසා බැලුවාය එයා කලිනුත් මෙහෙමයි හිටියේ දැන් ගොඩක් හොඳයි සුජා දන්න කෙනෙක්ද ඔව් ඒත් ඒ අයියට මාව මතක නෑ කාවත් මතක නෑ සුජා කෙල්ලට විතරයි මතක කවුද කෙල්ල බබා කී කිය නිතරම කියනවා හොඳ බබෙක් ඉඳලා ඇති සුජානි හිස වෙනුවේ ඒ කෙල්ල කොතරම් හොඳදයි දන්නා නිසාය සුජානි පහලට ආවේ මිය සියල්ල දැනගෙන මෙහෙම දෙන්නෙක්ව වෙන් කර අරතරන් දුක දෙන්නාටම දෙන්නේ ඇයිදයි ඇයි සිතින් විමසුවාය ආදරය කරන කාලෙක මේ වගේ පත්තු වෙවීම ඉන්න වෙයි සුජානි සිතේ හොල්ලමිනි ඇයි නිස්කලංක තැනකට ගොස් ප්‍රියංගදාට ගත්තාය ප්‍රියා මම සුජා මං ඔබ කෝල් කරන කල හිටිය කෙල්ලේ ඉතින් ඔබ කිව්වා වගේ මේක මහා පින්කමක් තමා කෙල්ලේ ලොකු පින්කමක් ඇයි සුජා ඔතනෝයි කෙල්ල මේ අයියා වෙනේ මැරෙනවා. ඒ වගේම තමා මේ අයියත්. ඒ කියන්නේ සුජා. ඒ අයියට මොනවත් මතක නැහැ. කාවත් මතක නැහැ. සීයත් නැහැ. ඒත් එක්කිනෙකු මතකයි. කවුද? එයාගේ බබාව. අනේ ඇත්තද කෙල්ලේ? එයා ඔතන ඉන්නවද? ඔව්. උඹම කියපන් ප්‍රියංගද එමම වර්ෂ අතර දුරකතනේ දුන්නාය සුජා කෙල්ලේ උඹට කතා කරන්න ඕනලු වර්ෂ පුතාව අල්ලාගෙනම දුරකතනේ ගත්තාය සුජා ඔයා දුක්ින් එපා කෙල්ලේ ඒ අයියා බබා කිව්වේ ඔයාටද ඔව් සුජා හැම තිස්සෙම බබා කියනවලු එච්චරමයි කියන්නේ එයාට සීයේ නෑ ඒත් පපුයි ඔයා ඉන්නවා වර්ෂාට ඇඬුනේ ප්‍රියංවදා කෙල්ලගේ අතින් දුරකතනේ ගත්තේ කෙල්ලගේ හිස අත ගහය කෙල්ල අඬනවා සුජා ඒකිට දුකයි දුක නැද්ද ප්‍රියා හැබැයි ඔච්චර ආදරයක් දෙයියෝ වින් කරන එකකුත් නැහැ හරි මං විස්තර බැලුවා විමුක්ති අයියා ගාව ඉන්නේ ධනසිරි කියලා කෙනෙක් හැම වෙලාවෙම ඉන්නේ එයාද කියලා දන්නේ නැහැ. ඔබ ධනසිරි කියන කෙනාව දන්නවද? ඔව් සුජා. අයියලාගේ ගෙදර වැඩ කරන අයියා කෙනෙක්. හොඳ කෙනෙක් වගේ. විටින් විට බලන්න අය එනවා ඇති. රැට ඉන්නේ විමුති අයියාගේ අයියලු. ඔව් සක්විති අයියා. ඉතින් කෙල්ලේ වරෙන් මාතෙට ඉන්නවා. ඇවිත් මට ගනින්. මං බල්ලා කෙල්ලට හම්බ වෙන්න හදලා දෙන්නම්. උඹට පින් කෙල්ලේ මං උතින්ම උඹට ගන්නම්. උදේ වරුවේම එනවනම් හොඳයි ප්‍රියා. හවස කලබල වැඩි. මං පුළුවන් තරම් උදෙන් එන්නම් සුජා. හරි. මං කෝකටත් හවස ඕෆ් වෙන්න කලිනුත් යන්නම්. ප්‍රියංවදා දුරකතනේ තබා කෙල්ලගේ සත ගෑවයි. කොල්ල උඹේම තමා. මන් දන්නවා ප්‍රියා පව් මට බලාගන්න තිබ්බනම් ඒ තරම් දුර හිතලා දුක් වෙන්න එපා කෙල්ලේ අපිට හෙට බලන්න පුළුවන් අයියාව
මටත් හිතෙනවා මෙතන කෑම්ප් එක ගාව කැබ් සර්විස් එකක් තියෙනවා. මං එහෙන් බලන් එන්නම්. අපිට පාන්දරම යන්න වෙයි. ඔව්. ප්‍රියංගද ඇඳුන් ඇඳුම පිටින්ම පාරට දිව්වාය. තාත්ති පැටියට අම්මියෝ මතකයිලු. එයා බබා කිව්වේ මට. බබා බබා කියලා විතරලු තාත්ති කියන්නේ. පව්. අපි හිටියනම් මං ඔයාවයි තාත්තියයි දෙන්නම ළඟ තියාගෙන බලා ගන්නවා. වර්ෂා කොල්ලාට කිව්වේ පපු හැරෙතියේ. වර්ෂාට විමුක්තිගේ රුව මැවි මැවි පෙනෙන්නට විය. ඔයාගේ පපුවේ එහෙම මම නැත්නම් මං ජීවත් වෙන්නේවත් නැහැ. බලමු හෙට තාත්ති මාව අඳුරගන්නේද කියලා. කාට මතක නැතිවද මොන සීය නැතිවද ඔහුට මේ වර්ෂාව මතක නොවන බව වර්ෂා දනී. ඔයාට පුතාව පෙන්වන්න ආසයි. ඒත් දැන්වම ඒක කරන්න බෑ. වෙන අය පැටියව දකින්නට මං ආස නැහැ. ඔයාටයි මට පෙන්වන්න ඕන. සීය හොඳටම ආපු වෙලාවක මං පුතාව අරගෙන එන්නම්. ජීවිතයේ මත දෛවයේ මවන මේ දවස් පුදුමාකාරය. දෛවයේ මීට වඩා කොතරම් පුදුම සහගත දේවල් ජීවිතේ කළාද? ඔයාට මොනවා අරගෙන යන්නද කියලා මට තේරෙන්නේ නැරත්තරම්. මං අනුරාධපුරේ ඉඳලානේ මහත්තයෝ එන්නේ. ඔව දකින මොහොත ලන්ලන් වෙද්දි පපුව කකිනවා වැඩිය. ප්‍රියංගදා කැබ් සර්විස් එකට යමින් හිතුවේ හිට ගමන ගැනය. සුජානි කිව්වේ පුළුවන් තරම් උදෙන් එන්න කියාය. ඒ තරම් උදෙන් යන්නට නම් පාන්දර පිටත්ති අමාරුය. කොතරම් පාන්දර පිටුවද කොළඹ වාහන තදබදයට හසුව පසු 12 වේ. ඒ වෙලාවට කෑම වෙලාව නිසා විමුක්තිය බලන්නට මහගෙදර කට්ටියද එන්නට පුළුවන්. ප්‍රියංගදා සිටියේ රැයට යන්නටය. රැ 10ට 11ට ගියොත් පාන්දර වෙද්දි කොළඹය. එවිට ටිකක් ඉඳවෝ බලන්නට පුළුවන්. ප්‍රියංගදා කැබ් සර්විස් එක සමග කතා කරගත් එහෙමය. එහෙනම් 11ට වෑන් එක එවනවද? හොඳයි. හෙටම එනවනේ. ඔව්. කෙසේ හෝ මේ දේ කළ යුතුමය. මේ බැඳීමට අනාගතයක් තිබිය යුතුය. පැටියාගේ තාත්තා විමුක්තිය. දවසක ඔහුගේ බිරිඳ විමුක්තිය කෙල්ලමය. කීයටද ප්‍රියා වාහනේ එන්නේ? අපිට රෑම යන්න වෙනවා කෙල්ලේ. පාන්දර ගියෝ 12ක් වෙනවා. ඒ වෙලාවට ගිහින් අයියාව බලන්න බෑ. අපි පාන්දර හොස්පිටල් එක ළඟ ඉන්න ඕන. එහෙනම් රෑම යන්නේ. එහෙම හොඳයි. ඉක්මනට ඔහු බලාගන්නට ලැබෙන තරමට කෙල්ලට ආසය. අපි 10:00 වෙද්දි ලෑස්තිලා ඉමු. පැටියාගේ බඩු ටික ලෑස්ති කරගමු කෙල්ලේ. මං ලෑස්ති කරන්න ගත්තා පියා. රෑ යන එක හොඳයි. කොල්ලත් නිදාගෙන මිඳී. අයියා ගාව ඉන්නේ ධනේ අයියලුද පියා? ඔව්. ධනේ අයියා උන්නොත් හොඳයි. මං හිතන්නේ උදේ වරුවේ ඉන්නේ ධනේ අයියා. රෑ සක්විති අයියා. රෑ සක්විති අයියා ඉඳලා පාන්දර යනම ඇති. අර අම්මන් ඉන්නේ කොයි වෙලාවෙද දන්නේ. එයා උන්නට මට කමක් නෑ ප්‍රියා. ප්‍රියංගදා සිනාසුනාය. ආදරය ජීවත් කරන්නේ පිරිසුදුව තබන්නේ මේ විශ්වාසයය. හවස සක්විති විමුති ළඟ ඉන්නට එද්දි මේදාවත් දුවවත් රැගෙනම ආවේ. මේදා සක්විති තෙද්දි එතන ධනසිරි සමග හිමාලිත් උන්නාය. ඇය සක්විතිවත් මේදාවත් දෙක ගැස්සුනාය. හිමාලිව දෙක මේදා සක්විති දෙස බැලුවේ සක්විති කිව්ව අර කතාව සීවිය. ඩොක්ටර් ආවද ධනේ අයියේ? සක්විති ඇසුවේ. මං නර්ස් ඩෙස් එකෙන් ඇහුවා. ඩොක්ටර් එනවා කිව්වේ 7:30. ධනසිරි විනුවට පිළිතුරු දුන්නේ හිමාලිය. මේදා මේ කිසිවක් ගණන් නොගෙන විමුති ළඟ ඉඳගෙන ඔහුගේ හිස අත ගෑවාය. කොහොමද මහත්තයෝ? විමුති සිනාසුනිය. ඒ සිනාව ඔහුට සීය තිබූ කාලේ තිබූ සිනාව වගේමය.
കൊല്ലാട സനീപവേഗിന് എന്ന ബവ മേധാട്ടത് തേറുണി. മൂന്നാരി സനീപ പാട്ടായി മേ ചൂട്ടിമേനിക്ക് ദിന്നദാത്തട്ട് മേധാ ദോ വിമുത്തുകി ബടമത തെബുവായ ഹിമാലി ഹകബലാകാത്തെ യാട്ടിത്തുള ഹപ്പാകിനെ ബാപ്പി ഷോയ് ആ പറ്റിയോ മേ അപേ സുതു ബാപ്പി പുതുമയകടമേൻ വിമുത്തി ദുവകേ വാത്ത മുതു അല്ലാകത്തേ മേധാകെ സാക്വിതകെ മുഖകട തുണി സിനാവാക് നെഗുണി മൻ സാൻഡ്വിച്ച് സദാങ്ങാവ കട്ലട്ടെക്ക് ഒയ ആസനെ മേധാ ദുവ സാക്വിതി അതട്ടതി പുഞ്ചി ബോക്സേക്ക് അതരകത്തായ ദൻ തേത് ബിവ ഹിമാലി കീവായ മേക ബത്കാത്തേ ബോയ് മേധാ കീവായ ഉപ മുനാദ മേകകെന്ന് ദാന്നെ മേധാ സിതി കേന്തിയനെ കട്ലട്ട് കട്ടായ് സാൻഡ്വിച്ച് കട്ടായ് വിമുക്തി മേധാ കെവ് സാൻഡ്വിച്ച് ആ കട്ലട്ട് കേവേ ആശാവിനി ബബാ വിമുക്തി കേകസാമേൻ കീവേ മേധാ ഗസ്സി ബലു ഹിമാലി ദിശ അമുതും സിനാവപ്പ ബലുവായ ദവസക് ബബാ ഹെദ്വേ മതകദോയാട്ട് മേധാ ഹിമമ കീവായ കേല്ല ദവസക് കവി സെന്നി ചതല കട്ലട്ട് ബെത്ത ഏ വിലായമ മല്ലിത്താവ ഒയാട്ടേക്ക മതക് വില ഹിമാലി ദേവനായ പിപുർണായ പട്ട ബെല്ലി ഏകിട പുതുമ ആദരം കഥാകരണി ഹിമാലി ദയമിൻ സിതുവായ കേല്ലവ എക്കപാറക് ദക്കണ ദാപാറക് സമീപവേ നെതിയക്കനി വേടേ സാക്വിത സുസുമാക്കില കീവേ ഹിമാലി റോഹാൽ കാമരി ഉണ്ണെ പുതുമാകാര അപാസുവാകിനി ദികടം ഹോസ്പിറ്റൽ തിയാകാൻ വന്ന് ഡോക്ടേക്ക് കഥാകരണ ഓന ബാബാ കമക്നേ സത്യ അധിക മെഹമ ഇട്ടുപുതേ ഇക്മനട സനീപവേ മേധാ കീവായ ധനയായിയേ മേധനോന ചൂട്ടി ബാബാട്ട് കൊഹമത് ധനയായിയേ അനേ സനീപിൻ ഇന്നോനോന ഹെവൈ രേപുര അപ്പൈ ഗ്യാനിട നിന്ദക്നം മടത്തേമ തമായി ഹിമാലി സ്ഥിതിയോ വാശാ ഗനേ മീ തരമടമ വിമുക്തിയോ പിസ്സു അട്ടണട്ട് ഏലങ്ക തിബ്ബേ മൊനവാദ ഏ സിതുവായ ഹിനയാലോനി തവ തവത് മേ വകി ലസ്സന കഥ അറകിനെന്ന് മടക്കന്ന ഉദവുവക് വിദ്യട്ട് മീ വീഡിയോക്ക് പുളുവന്തരം ഷെയർ കറന്ന് ഒയാലക അദാസ് കിയല കമൻ്റ് എക്കുത് ഫാലിൻ ദാന്ന് ലൈക്ക് കാണാൻ അനിവാര്യം ദാന്ന് അന്തിമേനകം ബലപ്പോ ഒയാള ഹെമോട്ടും സ്തുതി.